මම චෙෆ් සුජිත් ආරියරත්න අදත් ඇවිල්ලා තියෙනවා ඔයාලත් එක්ක රසායනික YouTube channel එකත් එක්ක රස පිට්ටු එකක් හදන්න. හැබැයි මේ පිට්ටු එක හදන්න විශේෂත්වයක් තියෙනවා. අපේ දේශීය විදියට නව තාලයක එකතු කරමින් තමයි මේ පිට්ටු එක හදන්නේ. මේක හදන්න අපි ගන්නවා oats. Kellogg's oats තමයි අපි මේකට භාවිත කරන්නේ. අපි භාවිත කරන Kellogg's oats. ඔය ඇත්තට කුරක්කම් පිටු වලින් හදලා තියෙනවා. හාල් පිටු වලින් හදලා තියෙන එක එක පිටි වර්ග වලින් හදලා තියෙනවා. අපි මම හිතන්නේ අපි මෙච්චර කාල හදන්නේ oats වලින්. හදලා බලමු ඇත්තටම රසයි රස වගේම ගුණයි oats වලින් හදන පිට්ටුව. අපේ විදියට අපේ තාලෙට තමයි මේක හදන්නේ. අපි ගන්නවා කරපිංචා. ඒ වගේම අමු මිරිස්. ලුණු. ඒ වගේම අපි ගන්නවා ලුණු. අවශ්‍ය වතුන ලුණු ගන්නවා. ගාගත් පොල්. මේ ටික ඔක්කොම දාලා අපි මේක හොඳට කලවම් කරගන්නවා. මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. ඊළඟට අපි මේක එකතු කරගන්නවා හාල් පිටි සල්පයක්. හාල් පිටි සල්පයක් එකතු කරලා මේක හොඳට බයින්ඩ් වෙන්න ඕන නිසා හාල් පිටි සල්පයක් එකතු කරගන්නවා. ඇත්තටම රසයි ගුණයි ඒ වගේම හදා ගන්නත් පහසුයි. අලුත් කෑමක් මේ කියන්නේ ඇත්තටම රසායනික YouTube එකෙත් එක්ක වල ඉන්නකොට මේක බලා ගන්න පුළුවන්. මේකට මම දැන් තව එකතු කරනවා බොහොම චුට්ටක් වතුර එකතු කරනවා. ඒ කියන්නේ මේක පොඩි තෙත ගතියක් තියෙන්න ඕනේ. මේක හොඳට ස්ටීම් වෙන්න ඕන නිසා. ඔව් මෙන්න මේ මික්සරේ තමයි අපි හැදුවේ. මේක ඇත්තටම අපිට ලොකුවට අපි සාමාන්‍ය පිට්ටු හදනකොට අපි අතින් මෙහෙම හොඳට පොඩි කරන්න එපා කැට කැට එන්න. මේක එහෙම මුකුත් ඕනේ නැහැ. ඕට්ස් වල තියෙන අර පියරි ගතිය නිසා ඒ කැට ගතිය නිකම්ම ඇවිල්ලා තියෙනවා. ඔව් මෙන්න මේ මික්සරේ දැන් අපිට තියෙන්නේ ස්ටීම් කරගන්න තමයි පිට්ටු බම්බුවකාරී. අපිට කැමති විදියක මේක ස්ටීම් කරගන්න පුළුවන්. ඔව් අපි මේ හදාගත්ත පිට්ටු මික්සරනේ අපි දැන් හදාගන්නේ පිට්ටු බම්බුවට දාන්න. එහෙම නැත්නම් ඔයාලට රෙදි කෑල්ලක් බැඳලා ඒ විදිහට ස්ටීම් කරගන්න පුළුවන්. කැමති විදියට මේක ස්ටීම් කරගන්න පුළුවන්. මම අද මේ පිට්ටු බම්බුවට දාලා තමයි ස්ටීම් කරගන්න හදන්නේ. අපි ඇත්තටම අපේ සාම්ප්‍රදායික පිට්ටු හදන විදියටම තමයි හදන්නේ. අපි මේකට භාවිතා කරලා තියෙන જાතිය විතරයි වෙනස් වෙලා තියෙන්නේ. අපි මේක අරගෙන තියෙන්නේ oats. ඊට පස්සේ මේක උඩින් හොඳට අපේ සාමාන්‍ය පිට්ටු වගේම තමයි මේක උඩින් හුමාලේ මෙතනින් එනකොට තමයි අපි දැනගන්නේ මේ පිට්ටුව තැම්බිලා කියලා. ඒ වෙලාවට තමයි පිට්ටුව බාගන්නේ. ඔව් මෙන්න මේ විදියට දාගත්ත පිට්ටු එක අපි මෙහෙම වහලා හුමාලෙන් තම්බ ගන්න ඕන. ඔව් මේ තියෙන්නේ අපි oats වලින් හදාගත්ත පිට්ටු එක. ඇත්තටම බැලුමට ඇත්තටම හොඳ කැම රුචියක් තියෙනවා මේකේ. ඒ වගේම පෝෂක ගුණය අතින් ඉහළ මට්ටමක තියෙනවා. කුරක්කම් පිට්ටු අපි කාලා තියෙනවා මම කලින් කිව්වා වගේ. ඒ වගේම හාල් පිට්ටු කාලා තියෙනවා. එක එක විදිහ පිට්ටු කාලා තියෙනවා. සමහරවිට ඔයාලා කන්න නැති වෙද්දි මෙච්චර කල් ඕට් පිට්ටු. එහෙනම් ඉතින් රසායනික YouTube channel එකට එකතු වෙලා ඕට් පිට්ටු කොහොමද හදන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි මේක හදලා ඉවරයි. ඊට මේක මේසෙ පිළිගන්නමු. මම මෙන්න විදිහට මම පිළිගන්නවන්නම් කරලා මේකට තමයි කැමති කරි වර්ගයක් ගන්න පුළුවන්. මම ඉතින් අපේ සම්ප්‍රදාය විදිහට අපේ විදිහට මම මේකට පොල් කිරි ටිකක් තමයි දාන්නේ. ඔව් මේ තියෙන්නේ oats වලින් හදපු රස පිට්ටු.